දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය අද ලියන්නේ 402 වැනි ටෙලිවැකිය ගස්ලබු ගෙඩි තුනක් හොරකම් කරපු කතාවකුයි ඇමති කෙනෙකුට රුපියල් කෝටි 70ක කෝටි 70ක පගාවක් දෙන්න ඒ කියන්නේ ඇමතිව බ්‍රයිබ් කරන්න හදපු කතාවකුයි දෙකක් එකට ලියන්ටයි යන්නේ හොඳේ ඒ වගේම ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් කියනවා කෂේරුකාව නැති පතෝල වගේ පොලිස්කාරයන් ඉන්නවලු කෂේරුකාව නැති පතෝල වගේ පොලිස්කාරයන් ඉන්නවලු හොඳේ මෙන්න මේ කතා තුනම එක මිටට අරන් තමයි මේ ටෙලිවැකිය ලියන්ට හදන්නේ හොඳේ හොඳට අහගන්න ගස් ලැබු කතාව අරන් බලමු ඊයේ මෞරට පත්තරේ තමයි මේ කතාව තිබුණේ ජීවන පහන් තිලින තරුණ මාධ්‍යවේදියා තමන්ගේ ලියමනට අපූරු හෙඩිමක් දාලා තිබුණා මෙන්න මෙහෙමයි සුදහ ගින්දර ඉවස ගන්නට බැරිම හින්දා දරු පැටව් කෑ ගහද්දී කෑව ගස් ලැබු ගෙඩියේ වන්දිය ගෙවාපියව් කියලා හොඳේ වන්දිය ගෙවාපියව් කියලා දරුවන්ගේ බඩගින්න නිවන්න ගස් ලැබු ගෙඩි තුනක් කඩපු තාත්තා කෙනෙකුව පොලිසියෙන් අල්ලලා උසාවි දාලා ගස් ලැබු ගෙඩි තුනේම වටිනාකම රුපියල් මිලියන 1700ක් විතර රුපියල් මිලියන 1700ක් විතර නෑ ඒ සීනි බදු වංචාවනේ නේද ඕ මේ ගස් ලැබු ගෙඩි තුනක් හරිය රුපියල් 1000ක් 1500ක් විතර ඇති ඔය කිලෝ එකක් 500යි 600යි කියලා හිතුවත් හොඳේ නමුත් බලන්ටකෝ ඒ පොලිස් නිලධාරින්ගේ ශේරුකාවේ හයිය නේද පතෝල වගේ පොලිස්කාරින්ට ඔය වගේ ගස් ලැබු ගෙඩි තුනක් කඩපු අම්මු හොරෙක්ව අල්ලගන්න පුළුවන්ද ඈ බැහැනේ නේද දේශබන්දු අනිත් එක ඉතින් අල්පෙනෙත්තක් හොරාගත්ත තොරකම හොරකමම තමයි එක වෙනම කතාවක් හරිය දැන් මේ ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් කියනවනේ එයාගේ සමහර නිලධාරින්ට කෂේරුකාව නෑ කියලා පතෝල වගේ කියලා නේද ඕන් අහගන්න කොහෙනම් දැන් මගේ බස්සාර පළාත ගත්තොත් එහෙම පොලිසි 126ක් මගේ පලාතේ පොලිසි 21ක තමයි මේ ප්‍රශ්නේ මේ අවුරුද්දේ මට ඇවිත් තියෙන්නේ. එතකොට මම දැනගන්න ඕනවිල මේ පොලිසි 21ේම ඉන්න නිලධාරීන් OIC ලා මේකට මුහුණ දෙන්න පුළුවන් මට මේ කෂේරුකාවක් තියෙන OIC ලා මේ පොලිසි 21ේ ඉන්න ඕනවිල. මේ වගේ පතෝලිය වගේ දෙකට වැඩෙන මිනිස්සුන්වත් තීන්දුව తీරණයක් ගන්න බැරි මිනිස්සුන්වත් අර මං කලින් කෝවගේ පාතාලෙත් එකට එකතු වෙලා ඉවරලා ජීවත් වෙන මිනිස්සුත් මේ පොලිසි වල OIC ලා වෙලා වැඩක් නැහැ. හැබැයි දේශබන්දු කියන කතාවේ එක්තරා විදිහක ඇත්තකුත් තියෙනවා නේද මතකද මේ අර ගෝල් ෆේස් පහර දීම ඔවුනේ අර සංදේශ පොළු අරන් ආව දේශපාලන හෙංචයියලා නේද ආන් ඒ උන්දල ළඟ කොහොමද එදා තරුපටි පොලිස්කාරයෝ ටික කෂේරුකාව කෙලින් තියලා හයිය පෙන්නපු හැටි නේද ඈ අර නිරායුධ අර්ගලකාරීන්ට ගහන්ට ආව මදාවි දේශපාලනඥයව මතකෙයි කොළඹදී අල්ලගෙන කුදලගෙන ඈ පොලිස් ජීප්වලට ඇදලා දාගෙන ගිය හැටි මතකේ ඈ මතකදර මේ පුත්තලමේ අයියලා හැම එදා මේ අර ඉහළ තරුපටිකාරින් ළඟ හඬා වැටුණා අනේ ගහන්ට එපා අපි මන්ත්‍රීවරු ලොක්ක කිව්ව නිසායි අපි මේ සංදේශ පොළු අතට ගත්තේ කියලා මතකද නේද පව් අප්පා ආ වෙන්ට පොලිස්පති ඉන්න දේශබන්දුට කියන්නේ රට ලෝකේ හිනස්සන කතා කියන්ට එපා හොඳේ ඉහළ නිලධාරීන් තමයි ඔව් ඉහළ නිලධාරීන් සහ ඔය දේශපාලනඥයින් තමයි පොලිසියේ කොන්ද කැඩුවනම් කැඩුවේ හරිය මහා උන්දල ළඟ සපත්තු ලෙවකන්නේ ඔව් සමහර උසස්යයි කියාගන්න පහත්ම පහත් නිලධාරීන් හොඳේ සාමාන්‍ය පොලිස් නිලධාරින්ගේ කෂේරුකාව බින්දේ තනතුරු තරුපටි හඹා යන මහා උන්දල හොඳේ කණ්ණාඩියක් ළඟට ගිහිල්ලා මුහුණ බැලුවොත් මං හිතන්නේ හොඳා කියලයි ඒකම අතගාලා බලන්ට පිටිපස්සෙන් තමුන්ලගේ කෂේරුකාව තියෙනවද කියලා හරිය ඔය ඒකම ඇමති ටිරාන් අලස් මේ දේශබන්දුවත් ළඟ තියාගෙන කියනවා හරක් කටාව අල්ලන්ට එපා කියලා එයාව බ්‍රයිබ් කරන්නට ආවලු එයාට පගාව දෙන්නට ආවලු පොඩි ගාණක් එහෙම නෙමෙයි හොඳේ මිලියන 700ක් විතර මිලියන 700ක් කෙනෙක් කෝටි 70ක් විතර හරිය මේ ඒ කාලේ ඔය මේ සමහරුන් මේ කොටින්ටත් පගාව දුන්නේ හැබැයි මීට වඩා ලොකු ගණන් දුන්නේ හරිය අර ඡන්දෙ පරද්දන්ට එහෙම කියලා නේද හරක් කටාගේ කෝටි 70 නම් ඒ තරම් ලොකු නෑ හොඳයි දැන් බලමුකෝ ඔන්න ඒක අහලම බලන්ටකෝ හරක් කටාව ගේනකොට මට මිලියන 700ක් වෆ ගෙරුවා මෙහෙට ගේන්නේ නැතුව ඩුබායි වලට අරින්න කියලා. ඉතින් මේ මිනිස්සු ලෑස්ති ඕන තරම් සල්ලි වියදම් කරන්න. හැබැයි අපි කවදාවත් ඒවට යට වෙන්න එපා.
දැන් අපිට අහන්න තියෙන ප්‍රශ්නය අල්ලස් ගත්තත් වැරදි දෙන්ට හැදුවත් වැරදි එක හංගගෙන හිටියත් වැරදි හොඳේ රුපියල් කෝටි 70ක අල්ලසක් ගැන ඇමති ටිරාන් පොලිසියට පැමිණිලි කළාද අනික ඉතින් දැන් මේ දේශබන්දුවත් ළඟ තියාගන්නේ කියන්නේ ආයි මොන පැමිණිලිද නේද ඔව් දැන් දේශබන්දුට පුළුවන් ඇමති ටිරාන්ගෙන් ප්‍රශ්න කරන්න කවුද ඔහෙට කෝටි 70ක් දෙන්ට හැදුවේ හරක් කටාව අල්ලන් දෙපා කියලා මොනවද නම් ඇයි තමුන් ඒ ගැන පැමිණිලක් කළේ නැත්තේ කියනවා බලන්ට කවුද කියලා ඔන්න කෂේරුකාව පෙන්වන්න මාර අවස්ථාවක් හරිය දේශබන්දු ඒක මැමති ටිරාන් තව මරු කතාවක් කිව්වා ඒකත් අහන්නකෝ මිලියන ගණන් අපේ ලොකු ලොක්කන්ට හරි දීලා මාව ඇමති කමෙන් අයින් කරගන්න එක ඒ තරමට ඒගොල්ලන් සාකච්ඡා කරනවා අපේ ආත්ම ගෞරවය රැකගෙන හරි යූනිෆෝම් එකේ ගෞරවය රැකගෙන අපි ඒකට ක්‍රියා කරන්න ඕනේ ඒ කියන්නේ ටිරාන්ව ඇමතිකමින් දොට්ට දාන්න ටිරාන්ට උඩින් ඉන්න බලය තියෙන දේශපාලන නායකින් සමහර විට එහෙම කරන්න පුළුවන්ලු. ඇයි මේ හරක් කටාගෙන් ජරාව පගාව කාලා. ඒ කියන්නේ ටිරාන්ව ඇමතිකමින් දොට්ට දාන්න කවුරු හරි සෙට් එකක් ඉන්නවලු උඩින්. හරිද? එහෙම ඉන්න පුළුවන්ලු වෙන්ටත් පුළුවන්ලු නේද? එක්කෝ ඉතින් එහෙම කරන්න පුළුවන් ටිරාන්ගේ පක්ෂයේ ලොක්ක වෙන්න ඕනේනේ. එහෙමත් නැත්නම් කවුද? මහජන ආරක්ෂක ඇමතිට උඩින් ඉන්නේ කවුද? අගමැති ජනාධිපති නේද? තව කැබිනට් එකේ දෙන්නේ තුන් දෙනෙක් මෙයාට වඩා සීනියර්ස්ලා ඉන්න පුළුවන්. ටිරාන් මේ ව්‍යංගෙන් කියන්නේ මේ හරක්කටාට මේ ඕන කෙනෙකුට සල්ලි දෙන්න පුළුවන් කියලානේ නේද? ඒතරම් මහ ධනස්කන්ධයකුත් හරක්කටා ගාව තියනවා කියලානේ නේද? මාර රටක්. මහජන ආරක්ෂක ඇමති ඉන්නෙත් මර බයේ. එයාව කොයි වෙලේ කුඩ්ඩෝ බඩ්ඩෝ ලෙඩ්ඩෝ නේද? පගාව දීලා තනතුරින් ඇදලා ඇමති කමින් ඇදලා දොට්ට දායිද කියලා. ඔන්න දේශබන්දු තෙන්නකෝන්ට තව කේස් එකක්. සාමාන්‍ය පොලිස් නිලධාරින්ගේ කොන්දේ හයිය කෂේරුකාවේ හයිය පතෝල වගේද කියලා බලන්ට පෙර තමුන්ලගේ කෂේරුකාවේ හයිය පෙන්නන්න පුළුවන් නම් ඇමති ටිරාන්ගෙන් ප්‍රශ්න කරන්න. එයාව තනතුරෙන් එළියට දාන්න අල්ලස් ගන්න යම් කිසි සැලැස්මක් තියෙනවා නම් ඒ කාගෙද කියලා අහන්න හරිය. එහෙම ඉතින් ප්‍රශ්න කරන්න පැමිණිල්ලක් ඕනේ නෑ. ඔය ඔයාවත් ළඟ තියාගෙන ඇමති ටිරාන් ඔය ප්‍රසිද්ධ ප්‍රකාශයේ කලේ කියලා මේ අද මේ ටෙලිවැකිය අවසන් කරනවා අනේ පව් අප්පා නේද? අහිංසකයින් කියලා. හොඳේ.